සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ රේඩියෝ RTLK YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ මම ඔයාලන්ට කියලා දෙනවා කොහොමද flickering effect එකක් Adobe Premiere software use කරලා කරන්න කියලා. ඉතින් මේකෙදි මම zoom effect එක ඔයාලන්ට කියලා දෙනවා. ඒ වගේම flickering effect එක කියලා දෙනවා. මේ වගේ ගොඩක් දේවල් කියලා දෙනවා. ඉතින් දිගටම set වෙලා ඉන්න. ඉතින් subscribe කරලා නැත්නම් මේ දැන් subscribe කරන්න. වීඩියෝට යන්න කලින් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම සිනිදේශිත. ඔයා මුලින්ම Adobe Premiere software එක open කරගන්න. software එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන් new project කියලා බටන් එක. මම ඒක select කරනවා. ඒක select කරාට පස්සේ මෙතනින් නමක් type කරන්න යනවා. මම මෙතන නමක් type කරනවා Flickr කියලා. ඊට පස්සේ මේ වීඩියෝ එක okay කරනවා. මේ වින්ඩෝ එක ඕකේ කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් පැනල්ස් කීපයක්. ප්‍රෝග්‍රෑම් පොයින්ට් එක තියෙනවා, effect controls panel එක තියෙනවා, ඒ වගේම timeline එක තියෙනවා, අපේ project panel එක තියෙනවා. මම මෙතන project panel එක උඩ right click කරලා එතන import button එක press කරනවා. import button එක press කරලා මම මේ විදිහට video clip එකක් import කරගන්නවා. ඉතින් මේ video clip එක මම ඔයාලට description area එකේ download කරගන්න තියෙනවා. ඔයාලට පුළුවන් description එකේ link එක click කරලා ගිහිල්ලා download කරගන්න. මම මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මම මේක timeline එකට මේ විදිහට drag කරගන්නවා. ඊට පස්සේ මට මේකේ audio එක අවශ්‍ය නැති නිසා මම audio එක delete කරනවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ clip එක select කරලා keyboard එකේ control L press කරලා layers දෙකක් කරගන්න. layers දෙකක් කරගෙන ඉවර වෙලා ඔයාගේ audio clip එක select කරලා මේ විදිහට delete කරගන්න. delete කරගත්ත පස්සේ මම මේකේ label ගිහිල්ලා මේකේ label එක change කරනවා blue color එකට. okay. ඊට පස්සේ මේකට music track එකක් open කරගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් දැන් අපි බලමු flickering effect එක කොහොමද create කරගන්නේ කියලා. මෙතන මම මියුසික් එක අනුව තමයි ක්‍රියේට් කරන්නේ බේස් ගතියෙන තැන. ඉතින් මේ ටියුටෝරියල් එක ෆලෝ කරලවත් ක්‍රියේට් කරගන්න පුළුවන් ඒ වගේ එකක්. හරි මම මෙන්න මෙතන දානවා. බලමු. හරි මෙන්න මෙතන මම කට්ටයක් දාගන්නවා. ඔයාලට පුළුවන් කට්ටයක් දාගන්න රේසර් ටූල් එක යූස් කරන්න. මම රේසර් ටූල් එක යොදාගෙන පළවෙනි කට් එක මේ විදිහට කට්ටයක් දාගන්නවා. ඊට පස්සේ කීබෝඩ් එකේ ඔයාගේ දකුණු අත පැත්තේ තියෙන arrow key එක එකපාරක් press කරන්න. මේ විදිහට press කරාට පස්සේ ඔයාගේ second clip එක select කරලා control K press කරන්න. control K press කරාට පස්සේ මැද තියෙන clip එක තනි ක්ලිප් එකක් කරනවා. ඊට පස්සේ ඒ ක්ලිප් එක delete කරන්න. ඊට පස්සේ ඔයා මුලින්ම play කර බලන්න ඒක flicker වෙනවා බලන්න පුළුවන් base එකට. බලමු පොඩ්ඩක් play කරන්න. හරියට බලන්න පුළුවන් ඉන්නේ එතන. බලමු. ඊට පස්සේ මම control K එකක් දාගන්නවා. arrow key එකකින් ඉස්සරහට පොඩ්ඩක් යනවා. ඊට පස්සේ second clip එක select කරලා control K press කරනවා. ඊට පස්සේ මැද තියෙන clip එක තනි clip එකක් කරනවා. මම මේක select කරලා delete කරගන්නවා. ඊට පස්සේ මම පොඩ්ඩක් තව ඉස්සරහට යනවා.
control k second clip එක select කරා control k ඊට පස්සේ මේ clip එක delete කරා බලමු මම මෙතන control k second clip එක select කරා control k ඊට පස්සේ මැද clip එක delete කරා බලමු හරිද මම බලන්න මෙන්න මේ හරි බේස් එක control k එකක් ගියා control k මැද clip එක delete කරා මෙතන මම ඉර කට්ටක් දාගන්නවා මෙතනත් හරි ඉතින් ඔන්න ඔය විදිහට මම ක්‍රියේට් කරගත්තා මම ඔයාලට පෙන්නන්නම් කොහොමද zoom effect එක ක්‍රියේට් කරගන්නේ කියලා ඊට කලින් අපි බලමු මේක ප්ලේ කරලා ඉතින් මම මේ වීඩියෝ ක්ලිප් එක ඔයාලන්ට ඩවුන්ලෝඩ් කරගෙන දාලා දෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක අවසන් වෙනකන් හදන්න. මොකද මේ ඉෆෙක්ට් එක ගොඩක් ලස්සන නිසා. ඊට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම ඔයාගේ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරන්න. වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් ඉෆෙක්ට් කන්ට්‍රෝල් ගන්න. ඉෆෙක්ට් කන්ට්‍රෝල් ඔයාගේ වින්ඩෝ එකේ බලා ගන්න පුළුවන් නැත්නම් ඔයාලා පුළුවන් වින්ඩෝ වලට යන්න. වින්ඩෝ වලට ගිහිල්ලා මෙතන බලා ගන්න පුළුවන් ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් කියලා. මම ඒක සිලෙක්ට් කරනවා. ඒක සිලෙක්ට් කරාට පස්සේ ඔයාගේ වින්ඩෝ එකේ කොහේම හරි මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් වින්ඩෝ එක ඇපිය වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එතන ස්කේල් කියලා ඔප්ෂන් එකක්. මම ඒක සිලෙක්ට් කරනවා. ඒක සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ දකුණු ඇරෝ කී එක එකපාරක් ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මම මෙතන 128ක් වගේ දීලා මේක එන්ටර් කරනවා. ඊට පස්සේ නැවතත් මම ඉස්සරහට ගිහිල්ලා මෙතන C ටයිප් කරනවා. ඊට පස්සේ බලමු පොඩ්ඩක් ප්ලේ කරලා.
ඒකට බලන්න පුළුවන් ක්‍රියේට් වෙනවා. මම මේක සෝං එකට අනුව නෙවෙයි ක්‍රියේට් කරන්නේ. මේ විදිහට ගියා 128ක් කියලා දුන්නා. ඊට පස්සේ නැග ගියා 100ක් දුන්නා එන්ටර් කරා. ඊට නැවතත් මෙන්න මෙතනට යනවා ගිහිල්ලා මෙන්න මෙතන 128ක් දෙනවා. ඊට පස්සේ මෙතන 100ක් දෙනවා. බලමු රසම මෙන්න මෙතන ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ 128ක් දෙනවා. ඊට පස්සේ 100ක් දෙනවා. බලමු ඉතින් zoom effect ඉතින් ඔයාට මෙහෙම zoom කරගන්න අමාරුයි. හැබැයි මේකත් ට්‍රාන්සිෂන් එකක් වගේ තමයි. ඉතින් මම ඊළඟ ට්‍රාන්සිෂන් පැක් එකක් දුන්නා ප්‍රීමියම් ට්‍රාන්සිෂන් පැක් එකක්. ඉතින් මම YouTube කාඩ් එකක් දාන්නම්. ඔයාලට පුළුවන් ඒ YouTube කාඩ් එකෙන් ගිහලා ට්‍රාන්සිෂන් පැක් එක ඩවුන්ලෝඩ් කරගන්න. මම දැනට ඔයාලට මේක පෙන්නන්නම්. ඊට මෙන්න මෙතන 128 100 දලා එන්ටර් කරනවා. අපි බලමු. ඉතින් බලාගන්න පුළුවන් ගොඩක් ලස්සනට ඉෆෙක්ට් එක ක්‍රියේට් කරගත්තා. ඒ වගේම මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද zip file එක unzip කරගන්නේ කියලා. ඔයා යනවා ඩවුන්ලෝඩ් කරගත්ත ලොකේෂන් එකට. මම යනවා මගේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මෙන්න මේ ෆෝල්ඩර් එක රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කරලා එතන බලන්න පුළුවන් extract here කියලා. ඊට පස්සේ මේක ප්‍රෙස් කරපුවම ඔයාගේ මේ ලොකේෂන් එකට ඩවුන්ලෝඩ් වෙනවා මේ WinRAR ෆයිල් එක. ඉතින් ඔන්න ඔය දේ තමයි අද ටියුටෝරියල් එකේ මට ඔයගලන්ගේ නෝමලාව තිබ්බේ. ඉතින් යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. නොදන්න යාළුවෙක්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේම නොදන්න යාළුවෙක්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් ගෙනතුරු මම sign out වෙනවා. මම සිනිදේශ් තෝලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.